සුබදසක් කියලා පිළිගන්නවා මගේ යාළුවා හැමෝම ඉතින් ඔයගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්නේ Real Tech Academy YouTube channel එකෙන් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔන්න මම අද රන් ඇවිල්ලා තියෙනවා ගොඩක් හැපි නිවුස් එකක්. ඉතින් මේ නිවුස් එක ගොඩක්ම හැපි වෙන්නේ ඔයා පොඩි YouTuber කෙනෙක් නම්. ඒ කියන්නේ subscribers 500 හෝ ඒ අවට YouTuber කෙනෙක් නම් ඔයාට මේක ගොඩක් වැදගත් වෙයි. ඉතින් අපි හැමෝම දන්නවා community tab එක ගැන. ඉතින් අපිට community tab එක පාවිච්චි කරලා අපේ photos ඒ වගේම ඔයගොල්ලෝ දැකලා ඇති YouTube එකේ තියෙනවා විවිධ gift ඒ වගේම vote කරන්න වගේ අන්න ඒ වගේ ඒවා අපිට මේකෙදි දාන්න පුළුවන්. ඉතින් මේ community tab එක හරහා අපේ audience එකත් එක්ක අපිට කෙලින්ම සම්බන්ධතාවය පවත්වා ගන්න පුළුවන්. ඉතින් ඒක අපේ YouTube channel එක ඉදිරියට ගන්න ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ community tab එක ඉස්සර අපිට ලබා දුන්නේ subscribers 1000 ගත්තට පස්සේ. ඉතින් දැන් YouTube එක තීරණය කරලා තියෙනවා subscribersලා 500න් පස්සේ මේ community tab එක ලබා දෙන්න. ඉතින් මං හිතනවා ඔයගලන්ටත් ගොඩක් සතුටු ඇති කියලා. ඉතින් මෙන්න මේ තියෙන්නේ ඒ YouTube එකෙන් දාපු post එක. ඉතින් මේ post එක ඔයගලන්ට පල්ලෙහා description එකේ මම link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහලා මේ post එක බලන්න. ඉතින් මේකේ තියෙන විදිහට subscribersලා 500 ගත YouTube channel වල තියෙන notification tab එක අයින් කරලා ඒ වෙනුවට තමයි මේ community tab එක ලබා දෙන්නේ. ඒ වගේ මේ ඔක්තෝබර් 12 වෙනිදා තමයි මේ community tab එක enable වෙන්නේ. ඉතින් ඒ කියන්නේ ලබන මාසේ 12 වෙනිදා දිහාට වගේ අපිට මේ community tab එක බලා ගන්න පුළුවන් වෙයි subscribersලා 500 ගත YouTube channel වල. ඒ වගේම මගේ YouTube channel එකෙත් බලා ගන්න පුළුවන් වෙයි. මොකද මගේ ඊයේ subscribersලා 500 සම්පූර්ණ වුණා. අපි බලමු 12 වෙනිදා community tab එක open වේද කියලා. ඉතින් මම හිතනවා මේ news එක වා YouTuber කෙනෙක් නම් ඔයාට ගොඩක් happy news එකක් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න. ඒ වගේම දැන් බාන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ තාම අපේ YouTube channel subscribe කරලා නැත්නම් දැන් පල්ලෙහා තියෙන හතුපාත් subscribe button එක click කරලා ඒක හැපැත්තෙන් තියෙන notification bell icon එකත් on කරලා තියාගන්න. එහෙනම් අපි ආයේ මේ වගේ තවත් interesting වීඩියෝ එකකින් හම්බෙමු.